සුබ දවසක් කියලා පිළිගන්නවා යාළුවෝ ඔයාලා හැමෝම. අද වීඩියෝ එකෙන් කතා කරන්නේ රුපියල් 398කට මොබිටෙල් සිම් එකක් පාවිච්චි කරන ඔයාට ඕනෑම ජාලයකට මිනිත්තු 300ක් සමග මොබිටෙල් කෝල් ඕනිම තරමක් ගන්න පුළුවන්. වගේම මොබිටෙල් සඳහා SMS 50කුත් ඕනෑම ජාලයකට SMS 50කුත් ලැබෙන පැකේජ් එක ගැන. මේ පැකේජ් එක දින 30ක කාලයක් වළංගු යාළුවනේ. ඔයාට මේ පැකේජ් එක ලේසියෙන්ම ඇක්ටිව් කරගන්න පුළුවන් ක්‍රමය තමයි රුපියල් 398ක් රීලෝඩ් කරන එක. ඔයා එතෙන්දී අනිවාර්යෙන්ම මතක තියාගන්න ඕනි දෙයක් තමයි ඔයාගේ සිම් එකට ලෝන් එකක් තියෙනවද කියලා. ලෝන් එකක් තියෙයි නම් මේ පැකේජ් එක ඇක්ටිව් වෙන්නේ නෑ. ඇක්ටිව් කරගන්න පුළුවන් දෙවෙනි ක්‍රමය තමයි ඔයාගේ ඩයල් පෑඩ් එක ඕපන් කරගෙන හැෂ් 147 හැෂ් කියලා ඔයාගේ මොබිටෙල් සිම් එකෙන් ඩයල් කරගන්න. එන මෙනු එකේ අංක එකට තියෙන සබ්ස්ක්‍රිප්ෂන් ඇඩ්-ඔන් තෝරලා ඩයල් කරන්න. ඊට පස්සේ අංක පහට තියෙන Anynet voice pack select කරලා ඩයල් කරන්න. ඊළඟට එන මෙනු එකේ අංක හයට අපිට ඕනි 398 පැකේජ් එක සිලෙක්ට් කරලා ඩයල් කරන්න. දැන් එන මෙනු එකේ අංක එක දීලා ඇක්ටිව් කරගන්න. ඔයාට මේ පැකේජ් එක ඇක්ටිව් කරගන්න පුළුවන් තුන්වෙනි ක්‍රමය එහෙම නැත්නම් අන්තිම ක්‍රමය තමයි Mobitel Self Care app එක. ඔයාගේ ෆෝන් එකේ තියෙන ඇප් එක ඕපන් කරගන්න. ඕපන් වුණාට පස්සේ පහළට ස්ක්‍රෝල් කළාම තියෙන Voice and Text Plan click කරන්න. එන මෙනු එකේ උඩින්ම තියෙන 398 අපිට ඕනි පැකේජ් එක. ඒක සිලෙක්ට් කරලා ඇක්ටිව් ක්ලික් කරන්න. දැන් ඔයාට පැකේජ් එක ඇක්ටිව් වෙනවා. අනිවාර්යෙන් අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන්න අමතක කරන්න එපා යාළුවනේ. අදට ගිහින් එන්නම්. ඔයාලට සුබ දවසක්.